පන්සල වැඩි කරා. දැන් රුපියල් 1,45,300යි. රුපියල් 1,45,300 දක්වා ලන්සු වෙල ගියා වාසනාවන්ත පින්සාර සුර්දිල් බත්තාව පාර්ලිමේන්තු මෙගොඩ කොටසයි බත්තාව ගම්මානයයි දෙබල අභියෝගයක් එල්ල කරා. තියුණු සටනක් එල්ල කරුවා මේ ආදරණීය නාමය අපේ මැතිතුමා අකිල මැතිතුන්ට දෙබල අභියෝගයක් එල්ල කරමින්. පාර්ලිමේන්තු මෙගොඩ කොටස ජය ගන්නට වෙත එනවා. වැඩි කරමින් ලන්සුව අර කුසුම් අඳුනගෙන යනවා. පැකිලෙන්නේ නෑ ඇත්තට තියුණුම සටනක දෙනවා. අද එතුමන්ලාගේ දිනය කියලා මෙමට පවසනවා. මේ වගේ රටට රන් දරුවෝ හැදු මව්වරු ගම්මානේ. බුදු වෙන්නට විරිඳු සුරල් ගොතනව මම හිටියානේ. ලන්සුව වැඩි කර දෙන්නට සූදානම් පෙර ආයේ. 15,000 20,000 අර කරලා ගෙනත් දුන්නානේ. රුපියල් 1,45,300යි. 1,45,300යි ආවරයි. රුපියල් 1,45,300යි දෑවරයි. ආවරයි, ආවරයි, ආවර තුනක් අවසానයි දෑවරයි. දෑවරයි. දෑවර තුනක් අවසానයි. තියුණු සටනක් එල්ල කරා රුපියල් 20,000ක් දැවැන්ත විදියට එල්ල කරමින් අභියෝගයක් එල්ල කරා ප්‍රබල චරිතයක් වන අපේ ආදරණීය පින්සාර චරිතයට තනියෙන් සටන් කරා විහාරස්ථාන භූමිය වෙනුවෙන් යළිත් වතාවක් බත්තාව ගම්මානයේ පාලක මෙගොඩ කොටස ජයග්‍රහණය කරලා අවසාන අයිතිය ගන්නට සූදානම් වෙන මොහොත රුපියල් 1,45,300යි. සියල්ලෙන් සියල්ලම නියමයි. 1,45,300යි. සියල්ලෙන් සියල්ලම නියමයි. අවසාන අයිතිය තීන්දුයි. වැඩේ හමාරයි තුන් නෑවරයි. අවසාන අයිතිය වාසනාවන්ත වුණා. බත්තාව ගම්මානය සහ පාලක මෙගොඩ කොටස අවසාන රාත්‍රියේදී දැවැන්ත සටනක් එල්ල කරමින් කුසුම් බඳුන වෙන්දේසිය ඔවුන්ගේ සුළුතර ගන්නට වාසනාව උදා කරගත්තා. අනේක වාරයක් පින් එන්න විහාරස්ථානයේ අපේ ස්වාමීන් වහන්සේගේ පින්සාර සුරුදින් අරගෙන මේ සියලු දෙනාගේම අත ගස්සලා මගේ සම්මා සම්බුදු ගෞතම මාමණ්ඩි බුදු පියාණන් වහන්සේට පූජා කරන්නට පැමිණෙන ලෙස පින්සාර සිතින් අපට කරන පින්සාර ආරාධනාවයි මේ..